හායි යාළුවනේ, ඔන්න මම ගියා අද ඇඹිලිපිටිය ටවුන් එකට. ඒ කියන්නේ අපේ ආදි ශිෂ්‍ය සංගමේ මීටින් එකක් තියෙනවා ගන්න හොටෙල් එකක් හොයාගෙන. ඉස්කෝලේ යන කාලේ මතක් වෙන විදියට ඔන්න තියෙනවා කෑම ඔරුවක්. අපිට ඕක 100කට 200කට 50කට වුණත් ගන්න පුළුවන් පට්ට ලාභයි. අපි එකතු වෙන ඕල් බොයිස්ලා ඔක්කොටම ඉස්සර ඉස්කෝලේ යන කාලේ වගේ මතක් වෙන්න හැමෝටම එකම කෑම පාර්සලෙන් කන විදියට කන්න පුළුවන්. එයාලා ඇරේන්ජ් කරලා දෙනවා. මාරම ලස්සනයි. මම ඒ ගැන කතා කරන්න යද්දි තමයි හොටෙල් එකට ඒ වගේ ෆන්ක්ෂන් එකක් ලේස්ති වෙන ගමන් තිබ්බේ. ඉතින් මං ෆොටෝ ටිකක් දාගත්තා. මට හිතුණා ඒ ෆොටෝ ටික ඔයාලට අප්ලෝඩ් කරන්න ඕනි කියලා. කෑම ඔරුවක් අලුත් කන්සෙප්ට් එකක්. අපි 100කට වගේ තමයි ඉල්ලුවේ. දුම් දාන ගමන් 100කටම හරියන්න ට්‍රේ එක අපිට කෑම ගෙනල්ලා දෙනවා. අපිට ඉතින් රස විඳින්න තියෙන්නේ අලුත් කන්සෙප්ට් එකක්. ඉතින් ඒක හින්දා මං ඔයාලා දැනුවත් කරන්න දැම්මේ. ඔය බලන්න දුම් දාන ගමන් තියෙන්නේ. ඉතින් පට්ටම ලොකේෂන් එකක් ඇඹිලිපිටිය බෙමාරෝ නිಷ್කලංක වටපිටාවක්. එහෙනම් ගුඩ් බයි..